වාහන ගැන හැමදාමත් වගේම ඔයාලට දැනුම අරන් එන Turbo Plus අපේ YouTube channel එකට හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් ගොඩාක් අයගෙන් අපිට ඉල්ලීම් ලැබුණා වාහනේ ටයර් එක ගැනත් වීඩියෝ එකක් කරන්න කියලා. ඒ නිසා අද අපි ඔයාලට කියලා දෙනවා ටයර් එකේ නිෂ්පාදිත වර්ෂය, එතකොට දිග, පළල, ඒ වගේම රිම් සයිස් එක එහෙම කොහොමද හරියටම හොයාගන්නේ කියන එක. මේ වගේ බොහෝ කරුණු ටයර් එකේම සඳහන් වෙලා තියෙනවා. එහෙනම් අද අපි ඔයාලට කියලා දෙන්නම් මේ ටයර් එකේ සඳහන් වෙලා තියෙන විස්තර කොහෙද තියෙන්නේ, කොහොමද ඒක අඳුරගන්නේ කියන එක. ටයර් එකේ පළල, උස, ඒ වගේම රිම් සයිස් එක තියෙන්නේ මෙන්න මෙතන. මේ මුලින්ම තියෙන්නේ ටයර් එකේ පළල. ඒ කියන්නේ මෙන්න මෙතන ඉඳලා මෙන්න මෙතෙන්ට තියෙන දුර. ඒක සඳහන් වෙන්නේ මිලිමීටර වලින්. එතකොට මේ ටයර් එකේ පළල මිලිමීටර් 275. තවත් උදාහරණයක් ගත්තොත් මේ ටයර් එකේ පළල මිලිමීටර් 215ක් වෙනවා. ඊළඟට සඳහන් කරලා තියෙන අංකයෙන් නිරූපණය වෙන්නේ මේ ටයර් එකේ උස. ඒක සඳහන් කරලා තියෙන්නේ පළලෙන් ප්‍රතිශතයක් විදිහට. ඒ කියන්නේ පළලෙන් 100ට ගාණක් විදිහට. එතකොට මේ ටයර් එක ගත්තොත් මිලිමීටර් 275න් 100ට 40ක් තමයි මේකේ උස. ඒ කියන්නේ මිලිමීටර් 110ක් මේ ටයර් එක උසයි. අපි තවත් උදාහරණයක් අරගෙන බලමු. මෙන්න මේ ටයර් එකේ පළල මිලිමීටර් 225ක්. මේකෙන් 175ක් මේ ටයර් එක උසයි. එහෙම බලපුවාම මේ ටයර් එක මිලිමීටර් 168.75ක් උසයි. ඊළඟට මේ තියෙන්නේ රිම් සයිස් එක. මේ ටයර් එකේ රිම් සයිස් එක 17යි. ඉතින් ඔයාලා ටයර් එකක් වාහනයට ගන්නකොට ගොඩාක් සැලකිලිමත් වෙන්න ඕන ඔයාලගේ රිම් සයිස් එක ගැන. මොකද අඩුවට තිබුණා කියලා වැරදි රිම් සයිස් එක ටයර් එකක් ගෙනාවොත් ඔයාලට ඒක දාන්න බෑ. ඊළඟට ඔයාලට තවත් වැදගත් දෙයක් තමයි මේ ටයර් එකේ නිෂ්පාදිත වර්ෂය බලාගන්න එක. ඒකත් මේ ටයර් එකේම තියෙනවා. අපි බලමු ඒක තියෙන්නේ කොහෙද කියලා. මේ DOT කියන නම්බර් එකේ අගට තමයි මේ නිෂ්පාදිත වර්ෂය අපිට බලාගන්න පුළුවන්. ඉතින් මේ අන්තිම අකුරු දෙකෙන් කියන්නේ නිෂ්පාදිත වර්ෂය. ඒ කියන්නේ මේ ටයර් එක නිෂ්පාදනය කරලා තියෙන්නේ 2017. මේ ඊට කලින් තියෙන අංක වලින් නිරූපණය වෙන්නේ ඒ වර්ෂයේ මොන සතියේද මේ ටයර් එක නිෂ්පාදනය කරේ කියන එක. එතකොට මේ ටයර් එක නිෂ්පාදනය කරලා තියෙන්නේ 2017 25 වන සතියේ. ඒ කියන්නේ 2017 ජූලි මාසේ වගේ. තවත් උදාහරණයක් විදිහට මේ ටයර් එක ගත්තොත් මෙන්න මේ ටයර් එක නිෂ්පාදනය කරලා තියෙන්නේ 2019 පළවෙනි සතියේ. මේ මෙතන තියෙන අකුරෙන් නිරූපණය වෙන්නේ මේ ටයර් එකට කොච්චර වේගයක් ඔරොත්තු දෙනවද කියන එක. අකුරට අදාළ වෙන විදිහට වේගය තීරණය වෙන්නේ මෙන්න මේ chart එකේ විදිහට. මෙතන තියෙනවා treadwear කියලා එකක්. ඒ අංකය අනුව ටයර් එකේ හොඳ නරක තීරණය වෙන්නේ මෙන්න මේ විදිහටයි. ට්‍රැක්ෂන් එක කියන්නේ ටයර් එකේ performance එක. ඒක ඩබල් A වගේ තියෙනවා නම් ඒ ටයර් එක හොඳටම හොඳ එකක්. ටෙම්පරේචර් එකෙන් තීරණය වෙන්නේ වාහනේ හයියෙන් යනකොට මේ ටයර් එක ඇතුලේ ගොඩනැගෙන උෂ්ණත්වයට ඔරොත්තු දීමේ හැකියාව. ඉතින් මෙතන ඒ අක්ෂරය තියෙනවා නම් ඒක උෂ්ණත්වයට හොඳින් ඔරොත්තු දෙන ටයර් එකක්. ඒ වගේම ටයර් එක නිෂ්පාදනය කරපු රටත් මේකෙම සඳහන් වෙනවා. මේ ටයර් එක made in USA. මේ ටයර් එක made in China. ඉතින් මෙන්න මේ දේවල් තමයි ඔයාලා ටයර් එකක් ගැන දැනගන්න ඕන මූලිකම කරුණු. එහෙනම් වාහන ගැන දැනුම ගෙනෙන Turbo Plus තවත් අලුත් වැඩසටහනකින් අපි ඉදිරියේදී නැවතත් හමු වෙමු.